ටෙක්නිකල් ඇනලයිස් වීඩියෝ සීරීස් එකේ 4 වෙනි වීඩියෝ එක. එතකොට අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ස්පිනින් টොප් සහ හයි වේව් ගැන. එතකොට ස්පිනින් টොප් එකක් හරි හයි වේව් එකක් හරි කැන්ඩල් එකක් හැදුනොත් ඊගාවට මාකට් එකේ මොකක්ද වෙන්න පුළුවන් කියලා ගෙස් කරන එක තමයි මේ වීඩියෝ එකේදී පෙන්වලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ 4 වෙනි වීඩියෝ සීරීස් එක මීට කලින් වීඩියෝස් 3ක් දාලා තියෙනවා Candlestick pattern ගැන. ඒකත් බලලම මේක බලනවා නම් ඔයාගේ knowledge එක තව ටිකක් වැඩි වෙයි කියලා මම හිතනවා. ඉතින් ටෙක්නිකල් ඇනලයිස් ඉගෙන ගන්න එකේ පරමාර්ථය තමයි මාකට් එක අප් වේද ඩවුන් වේද කියන එක ගැන අදහසක් ලබා ගන්න එක. ඒක 100%ක් නිවැරදි නොවෙන්න පුළුවන් ටෙක්නිකල් ඇනලයිස් නිසා. ෆන්ඩමෙන්ටල් ඇනලයිස් වල නම් 90ත් 100ත් අතර සම්භාව්‍යතාවයක් තියෙනවා නිවුස් එක සාර්ථක වෙන්න. හරි. එතකොට අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ස්පිනින් টොප් කැන්ඩල්ස්ටික් පැටර්න් එක සහ හයි වේව් කැන්ඩල්ස්ටික් පැටර්න් එක ගැන. එතකොට ලක්ෂණ කතා කරොත් ස්පිනින් টොප් එක මෙන්න මේ වගේ වීක්ස් දෙකක් තියෙනවා. සාමාන්‍ය බොඩි එකක් තියෙනවා. එතකොට හයි වේව් එක ගත්තොත් මේ වගේ බොඩි එකක් තියෙනවා. ස්පිනින් টොප් එකට සාපේක්ෂව මේකේ විග් එක නැත්තම් ටේල් එක නැත්තම් වලිගය ටිකක් දිගයි ස්පිනින් টොප් එකට වඩා. ඔන්න ඕක තමයි ලක්ෂණ. එතකොට මේ වගේක් ඔයාලට දැක්කොත් මාකට් එකේ අඳුර ගන්න පුළුවන් වෙන්න ඕන. මේ නම් මතක තියාගන්න එක අනිවාර්ය නැහැ. ඉතින් මේ වගේ කීපයක් ගැන මම ඊට කලිනුත් කතා කරලා තියෙනවා. එතකොට මේකෙදි මතක තියාගන්න ඕන වැදගත්ම දේ තමයි මේ වගේ තියෙන සාර්ථකත්වයේ ඇකියුරසි එක වැඩි වෙන්නේ 4 hour time frame එකකින් උඩ. ඒ කියන්නේ පැය 4 chart එකකින් උඩ. සාමාන්‍යයෙන් 1 week 1 month වගේ chart එකක නැත්නම් candlestick pattern එක බැලුවොත් ඒක ගොඩක් සාර්ථකයි. හරිද? එතකොට මේ බලන්න මාකට් එක මේ බොහොම සරලව පෙන්නන්නේ. මම යන්නම් අපහු live මාකට් එකටත්. මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් යන වෙලාවක මෙන්න මේ වගේ ස්පිනින් টොප් එකක් හැදුවොත් මාකට් එක ඩවුන් වීමේ 51ත් 155ත් අතර සම්භාව්‍යතාවයක් තියෙනවා. ඒ වගේමයි මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යන වෙලාවක මෙන්න මේ වගේ ස්පිනින් টොප් එකක් හැදුනොත් මාකට් එක අප් වීමේ සම්භාව්‍යතාවය තියෙනවා 51ත් 155ත් අතර. ඒක හරියටම කියන්න බෑ මේකක් හැදුනා කියලාම මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් යනවා කියලා. ඒ වගේමයි මෙන්න මේ වගේ හයි වේව් එකක් හැදුනොත් අප් ට්‍රෙන්ඩ් එකකදී මාකට් එක ඩවුන් යන්න පුළුවන්. ඩවුන් ට්‍රෙන්ඩ් එකකදී හැදුනොත් මාකට් එක අප් එකට යන්න පුළුවන්. එතකොට අපි මෙන්න මේ කතා කරපු වර්ගයේ කැන්ඩල්ස් පැටර්න් එකක් දැක්ක ගමන් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ නැහැ. මේකත් දැක්ක ගමන් ට්‍රේඩ් එකකට එන්ට්‍රි එකක් ගන්න මෙන්න මේ වගේ හේතුවක් තියෙනවා. ඒක තමයි දැන් හිතන්නකෝ මේක සාමාන්‍යයෙන් අපි සලකලා බලන්නේ 4 hour වලින් උඩ chart වලදීනේ මේක ඒ කැන්ඩල් එක කියලා හිතන්නකෝ. එතකොට අප් ට්‍රෙන්ඩ් එකක් යන වෙලාවක මේ වගේක් හැදුනොත් මාකට් එක ඩවුන් වෙන්න පුළුවන්. හැබැයි මේක හැදිච්ච ගමන් අපි ට්‍රේඩ් එක දාන්නේ නැහැ. ඊගාවට හැදෙන කැන්ඩල් එක මෙන්න මේ කැන්ඩල් එකේ මෙන්න මේ විග් එක නැත්තම් මේකට අපි කියනවා ලෝ එක. ලෝ එක පහු කරගෙන යන්න පටන් ගත්තට පස්සේ තමයි ට්‍රේඩ් එකට එන්ට්‍රි එකක් ගන්න. ඒ කියන්නේ මේක නම් අපේ chart එක අපි එන්ට්‍රි එකක් ගන්නෙ මෙන්න මෙතනින්. ඒකේ ස්ටොප් ලොස් එක තියෙන්න ඕන මෙන්න මෙතන. මම හිතනවා ඒක ඔයාලට පැහැදිලි ඇති කියලා. ඒ වගේමයි ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යන වෙලාවක මෙන්න මේ වගේ ස්පිනින් টොප් එකක් හැදුනොත් අපි හිතනවා අප් වෙයි කියලා. හැබැයි එන්ට්‍රි එකක් ගන්නෙ ඊගාවට හැදෙන කැන්ඩල් එක මෙන්න මේ ස්පිනින් টොප් එකේ හයි එක බ්‍රේක් කරාම තමයි අපි ට්‍රේඩ් එකට එන්ට්‍රි ගන්න. ඒ කියන්නේ මෙතනින් මේ එන්ට්‍රියේ ස්ටොප් ලොස් එක එන්න ඕන මේ වැලියු එකට සාපේක්ෂව මෙන්න මෙතන මේ කැන්ඩල් එකේ මෙන්න මෙතන ලෝ එකට සාපේක්ෂව තමයි මේකේ ස්ටොප් ලොස් එක හැදෙන්නේ. එතකොට හයි වේව් එකේදීත් ඒ කතාව ඒ විදිහටමයි එන්ට්‍රි එක ගන්නදී ස්ටොප් ලොස් එක දාදි මේ තියෙන්නේ මෙන්න මේ විදිහට හැදුනහම මෙන්න මෙතනින් තමයි එන්ට්‍රි එක ගන්න. ස්ටොප් ලොස් එක මෙන්න මෙතන දාලා තියෙන්නේ. ටේක් ප්‍රොෆිට් එක ඔයා ඒක ඒ වලට එන විදිහට ඒක බලලා ගන්න. හරිද? අපි යමු ලයිව් chart එකට. මම මේ කියපු කතාව ඇත්තද කියලා බලන්න. ඔන්න මම 1 day time frame එක දාගෙන තියෙනවා. මේක ගොඩක් සාර්ථකයි 1 week වගේ එහෙම බලනවා නම්. හරි මේ බලන්න. අපි හොයමු ස්පිනින් টොප් එකක් හයි වේව් එකක් තියෙන්නේ කොහෙද කියලා. හැමතැනම මේ නැති වෙන විදියක් නැහැ. මෙන්න තියෙනවා. මෙන්න මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක යන අවස්ථාවක් තියෙනවා. මේ බලන්න මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකට යනවා.
මේක රතු දාගන්නම් කොන්න මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකට යනවා. ඊට පස්සේ හැදෙනවා හයි වේව් එකක්. හයි වේව් එක හැදුනට පස්සේ අපි හයි වේව් එක හැදිච්ච තැනම එන්ට්‍රි ගන්නෙ නෑ. ඊගාවට හැදෙන කැන්ඩල් එක මේ හයි වේව් එකේ හයි එක බ්‍රේක් කරන්න මෙන්න මෙතනින්. අපි මෙන්න මෙතනින් බයි ලෝන් එකක් දානවා. මෙන්න මාකට් එක මෙතෙන්ට යනකම් අප් වෙලා තියෙනවා. එතකොට මේක අපිට ගන්න පුළුවන් ස්පිනින් টොප් එකක් විදිහට ගන්නත් පුළුවන් මේක. හරිද? අපි බලමු තව ඊට වඩා ටිකක් පැහැදිලි ස්පිනින් টොප් එකක් තියෙනවද කියලා. එතකොට මේ බලන්න මෙන්න මෙතනත් ස්පිනින් টොප් එකක් හැදලා තියෙනවා අප් ට්‍රෙන්ඩ් එකකදී. නමුත් ඒක අපි සෙල් ට්‍රේඩ් එකක් විදිහට දාන්නේ නැහැ. මෙන්න මෙතන ඒකට හේතුව තමයි මේකේ ලෝ එක බ්‍රේක් කරලා පල්ලෙහාට මාකට් එක ඇවිල්ලා නැති නිසා. එතකොට මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ බලන්න අපි කලින් පෙන්වුවේ හයි වේව් එක මෙන්න මෙතන හැදලා තියෙනවා ස්පිනින් টොප් එකක්. ස්පිනින් টොප් එක අප් ට්‍රෙන්ඩ් එකකදී හැදලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකකට ගිහින් තියෙනවා. එතකොට ට්‍රේඩ් එකට මම එන්ට්‍රි ගන්න කිව්වේ මෙන්න මේ හැදිච්ච ස්පිනින් টොප් එකේ ලෝ එක තියෙන තැනින් තමයි අපි එන්ට්‍රි ගන්න. එතකොට මෙන්න මෙතනින් එන්ට්‍රි එක ගත්තා නම් මේ බලන්න අපිට හොඳ ප්‍රොෆිට් එකක් මෙතන තියෙනවා. ඊට පස්සේ මේ බලන්න මෙන්න මෙතන හැදිලා තියෙනවා. ඒකෙත් ඒ වගේමයි. ඊට පස්සේ හැමතැනම මේවා තියෙනවා. මේ බලන්න ගොඩක් තැන්වල මේවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තැන්වලදී එන්ට්‍රි එක ගන්න විදිහ තමයි මම දැන් පෙන්නලා දුන්නේ. මේ බලන්නකො මෙන්න මෙතනක් තියෙනවා හයි වේව් එකක්. මේ තියෙන්නේ හොඳ හයි වේව් එකක්. මෙන්න මෙතන. මේ බලන්න මේ වගේ ඒවා. ඉතින් ඔයා හරියට මොලේ කල්පනා කරලා ට්‍රේඩ් කරනවා නම් මේ කියලා දීපු දේ මැති ඔයාට මේකෙන් සාර්ථක වෙන්න. නමුත් ඔයා මේක මත්තෙම එලිලා ට්‍රේඩ් දාන්න යන්න එපා. කන්ෆර්මේෂන් ඔයා 4ක්වත් ගන්න ඕනේ. මොකද මම ෆයිනෑන්ෂියල් ඇඩ්වයිසර් කෙනෙක් නම් නෙවෙයි. මේ බලන්න ස්පිනින් টොප් හැදිලා තියෙනවා. මේක හයි වේව් එකක්. මෙතන හයි වේව් හැදිලා තියෙනවා. මේකේ මෙන්න මෙතනින් එන්ට්‍රි ගත්තා නම් මේ බලන්න හොඳ ප්‍රොෆිට් එකකට ඔයාට යන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාට එන්ට්‍රි එකක් ගන්න බෑ. ඒකට හේතුව තමයි මෙන්න මේ හයි එක බ්‍රේක් කරගෙන මෙන්න මෙතන මේ ලෝ එක බ්‍රේක් කරගෙන මාකට් එක පල්ලෙහාට ඇවිල්ලා නැති නිසා. මෙන්න මේ විදිහට තමයි ස්පිනින් টොප් එක සහ හයි වේව් එක පාවිච්චි කරලා ඔයා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ ස්ටොප් ලොස් එක දාගන්න කියලා. එතකොට මේක නම් මෙන්න මෙතනින් තමයි අපි ස්ටොප් ලොස් එක දාගන්නේ. ඉතින් මම හිතනවා මේක ඔයාට මේ කැන්ඩල්ස්ටික් පැටර්න් වර්ග දෙක ඔයා මීට කලින් සමහරට ඉගෙනගෙන නොතිබෙන්න පුළුවන්. මම හිතනවා මේකෙන් ඔයා ප්‍රයෝජනයක් අරගෙන ට්‍රේඩ් දාවි කියලා. ඉතින් මේ ට්‍රේඩ් දාද්දි මුලින්ම ඩිමෝ account එක ට්‍රේඩ් කරලා බලන්න. මොකද්ද මේකේ එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් කමෙන්ට් එකක් නොදා යන්න එපා. channel එක subscribe කරන්න මේවා ඉස්සරහට ඉගෙන ගන්න කැමති නම්. අනිත් දේ තමයි මම ඊගා වීඩියෝ සීරීස් එකකින් ඊගා වීඩියෝ එකකින් කතා කරන්න ඩොජි ගැන ටිකක් ගැඹුරින් කතා කරන්නම්. හරි. එහෙනම් ඊගා වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. මේ වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. අනිවාර්යයෙන්ම ඔයාගේ කමෙන්ට් එක දාගෙන යන්න.